ඉතින් කොහොමද කට්ටියට? අද හිතුණා ඔයගොල්ලන්ට මේක ගැන කතා කරන්න. මේක හදන විදිය, මේක ගන්න විදිය ඔයාලට රිවිව් එකක් අරන් එන්න හිතුණා. අපේ ඇන්ඩිට ඩිංගක්වත් කැමති නෑ මේක ගන්නවට මේ. එහෙනම් බලමුද මේක කොහොමද හදන්නේ කියලා. මේක හදාගන්න මේ සයිස් එකේ බට අඟල් 1.5 මිලිමීටර් 50 බට කෑලි තුනක් කපා ගන්න. ඊට පස්සේ සොකට් එකයි අඟල් 1.5, ඉන් කප් එකයි අඟල් 1.5, අඟල් 1.5 රේඩියුස් එකයි, අඟල් 1.5 වෑල් සොකට් එකයි, අඟල් 1.5 එල්බෝ එකයි. මේ ටික ගානට හදාගන්න. මේ සාමාන්‍යයෙන් අඟලට වගේ කපලා තියෙන්නේ. මේක අඟල් දෙකට වගේ. මේක අඟල් 4ක් වගේ තමයි මේ කෑල්ල කපලා තියෙන්නේ බට කෑල්ල. මේ ඔක්කොම අරන් තියෙන්නේ මිලිමීටර් 50 අඟල් 1.5. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මෙහෙම තමයි ෆයිනල් රිසල්ට් එක ආවේ. දැන් තියෙන්නේ චෙක් කරලා බලන්න. මෙහෙම වතුර පොඩ්ඩක් දාලා කාබයිඩ් කැටේ දාලා ඊට පස්සේ ගෑස් එක ඇදෙනකන් ඉඳලා ඔහොම වහන්නයි තියෙන්නේ. අපි දැන් චෙක් කරලා බලමු කොහොමද මේකේ සද්ද කියලා.